මැන්ඩලා ඇන්ඩ් ටෙක්ස්චර්ඩ් ආර්ට් වැඩමුළුව. මං ඒ ගැන කියන්න තමයි අද ආවේ. ඉතින් මැන්ඩලා ඇන්ඩ් ටෙක්ස්චර්ඩ් ආර්ට් පිළිබඳව වැඩමුළුවක් පැවැත්වෙනවා දෙසැම්බර් 13. උදේ 9 ඉඳලා හවස 3 වෙනකන්. ඉතින් ඒක දවස පුරා පැවැත්වෙනවා ලේක් හවුස් පරිසරයේදී. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒකට සහභාගි වෙන්න. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන එකම දේ, ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ WhatsApp message එකක් දාලා රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි ඔයගොල්ලන්ට එතන වැඩ කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට වැඩ කරන්න අකමැති නම් ඔයගොල්ලන්ට පුළුවන් ඉඳගෙන බලාගෙන ඒක ඉගෙන ගන්න. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන්න ඕනේ. එතකොට අපි ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරය සහිත පෝස්ට් එකක් අපි එවනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් දෙසැම්බර් 13 වෙන් කරගන්න මැන්ඩලා ඇන්ඩ් ටෙක්ස්චර් ආර්ට් වර්ක්ෂොප් එකට. මෙතනදී ටෙක්ස්චර් ආර්ට් පිළිබඳව මුල ඉඳලම අපි කියලා දෙනවා. එතකොට ඔයගොල්ලන්ට වීදුරු බෝතලයක් නිර්මාණය කරගන්න හැටි මැන්ඩලා ටෙක්ස්චර් ක්‍රමයට, නැත්තම් කැන්වස් එකක් නිර්මාණය කරගන්න හැටි, ඒ වගේ කැමති දෙයක් මෙතනදී කරන්න පුළුවන්. අපිට ක්ලේ වලින් මල් හදන හැටි, ඒ හැම දෙයක්ම අපි එක දවසක උගන්වනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් දෙසැම්බර් 13 ඔයගොල්ලන්ට මේ දවස වෙන් කරගන්න පුළුවන්. ලේක් හවුස් පරිසරයෙන් තමයි මේක අපි පැවැත්වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් WhatsApp message එකක් හරහා මේකට සම්බන්ධ වෙන්න. එතකොට දුරකථන අංකය සඳහන් කරන්නම් 071 960 81 45. 071 960 81 45.